කිහිපයක් තිස්සේ තඹපනි ප්‍රදර්ශනයත් එක්ක එකතු වෙනවා. හරිම සතුටින් ලස්සනට හිනා වෙලා ඉන්න කෙනෙක්. අපි කියමු මේ අත්දැකීම කොහොමද කියලා. එන්නේ නැතුව බෑනේ, පවුලේ කෙනෙක් වගේ නේ දැන් තඹපනි කියන්නේ නේ. වසර ගණනාවක් තිස්සේ එක දිගටම තඹපනි එක්ක එකතු වුණා. හොඳ වැඩක් නේ අනිවාර්යෙන්. ඒ නිසා මං හිතන්නේ මේ වසරේ වෙඩින් ගන්න ඉන්න හැම කෙනෙක්ටම ඇත්තටම මේක ලොකු අවස්ථාවක්. ඉතින් සැලොන් නාරා වෙත එන්න කැමති ගොඩක් අය ආවා. මට හරි සතුටුයි. ඒ කියන්නේ අපි ලොකු තැනකට ඇවිල්ලා තියෙනවා. අවුරුදු 4ක් 5ක් තිස්සේ දැන් එක දිගටම කරලා කරලා හොයාගෙන එනකොට හරි සතුටුයි අපි. දස වසරක අභිමානය සමගින් තඹපනි ඉවෙන්ට්ස් ඔබ වෙත ගෙන එන දකුණු ලක දැවැන්තම විවාහ මංගල ප්‍රදර්ශනය තඹපනි වෙඩින් ෆෙයා විත් හැල්සියොන් බැන්ක්වට්.